අමිල බණනා YouTube channel එක බලන මගයාලෝ සෙලු දෙනාම අදත් බොහොම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ඊයේ දිනේදී ඉතාමත්ම අසතුටුදායක ආරංචියක් ක්‍රිකට් ක්‍රීඩා ලෝලීන්ට අහන්න ලැබුණා. ඒ තමයි අකිල ධනංජයගේ පන්දය නැවතත් සැකසහිත බවට විනිසුරුවරුන් සහ අන්තර්ජාතික ක්‍රිකට් සභාව ඔහුට චෝදනාවක් එල්ල කරනවා. අකිලගේ මේ චෝදනාවට ආසන්නතම හේතු වුණේ පසුගිය නවසීලන්ත ටෙස් තරගයේ. ඉතින් මේ නවසීලන්ත ටෙස් තරගයේදී අකිල සමත් වුණා පළවෙනි ඉනිමේදී කඩුලු පහක් දබා ගැනීමට. ඒ කොහොම වුණත් මෙහිදී අකිලට එහි හිටපු විනිසුරුවරුන් චෝදනා කරනු ලැබුවා අකිල ධනංජයගේ පන්දයම සැකසහිතයි කියලා. මෙත් එකම කේන් විලියම්සන්ටත් මේ ප්‍රශ්නෙම තියෙනවා. ඔහුටත් ඔහුගේ පන්දයම සැක සහිත බවට විනිසුරුවරුන් චෝදනා කරලා තිනවා අන්තර්ජාතික ක්‍රිකට් සභාව ඉදිරියේදී. ඉතින් අපි දන්න කාරණයක් තමයි අකිල ධනංජය පසුගිය නොවැම්බර් මාසයේදීත් මෙවැනිම වූ චෝදනාවකට ලක් වෙනවා ඒ එංගලන්තයත් සමග පැවති තරගයකදී. ඉතින් එහිදී අකිල ඉතාමත්ම හොඳින් දක්ෂතා අතරට පැමිණෙනවා. ඉතින් මේ දක්ෂතා අතරට පැමිණි අවස්ථාවේදී තමයි ඔහුට එම චෝදනාව එල්ල වුණේ. ඉතින් ඔහු පරීක්ෂණයකට ලක් වෙනවා චෙන්නයිහිදී. ඉතින් මේ පරීක්ෂණයට ලක්වීමේදී ඔහු වැරදිකරු බවට සනාථ වෙනවා. එහිදී අකිලට සිද්ධ වෙනවා මාස 6ක පමණ කාලයක් ක්‍රිකට් ක්‍රීඩාවෙන් අයින් වෙලා ඉන්න. ඉතින් අකිල ඊට පස්සේ මේ පසුගිය අප්‍රේල් මාසෙදී තමයි අකිලගේ පන්දයම නිර්දෝෂී කරගෙන ඔහු නැවතත් ක්‍රිකට් ක්‍රීඩාවට පැමිණියේ. ඉතින් මෙහිදී අපිට ඉතාමත්ම අවාසනාවන්තයි පසුගිය තරගයේදී නවසීලන්ත තරගයේදී ඔහුගේ පන්දයම නීති විරෝධී කියලා විනිසුරුවරු චෝදනා කරන ලැබ සිටිනවා. ඉතින් මේක නිසා කියලාට සිද්ධ වෙනවා නැවතත් චෙන්නයි වලට ගිහිල්ලා ඔහුට පරීක්ෂණයකට මුහුණ දෙන්න. ඉතින් මේ පරීක්ෂණයේදී ඔහුගේ පන්දයම සැකසහිත බවට ඔප්පු වුණොත් එහෙම අකිලට වසරක පමණ තරඟ තහනමකට ලක් වෙන්නට පුළුවන් කියලා ක්‍රිකට් බලධාරීන් මෙහිදී ප්‍රකාශ කරලා තිබුණා. ඒත් එක්කම ගොඩක් දෙනට තියෙන ප්‍රශ්නයක් තමයි හෙට පැවැත්වෙනවා ශ්‍රී ලංකා නවසීලන්ත දෙවන ටෙස්ට් ක්‍රිකට් තරගය. ඉතින් මේ තරගයට අකිල සහභාගී වෙනවද නැද්ද කියන එක ගොඩක් දෙනෙක්ට තිබුණු ප්‍රශ්නයක්. ඉතින් ඒකට මම ඔයාලට පිළිතුරක් ලබා දෙන්නම්. හෙට අකිල තරගයට ක්‍රීඩා කරනවා. ඉතින් අකිල මේ තරගයේ ක්‍රීඩා කිරීමෙන් පසුව තමයි චෙන්නයි හීඩී පැවැත්වෙන එම පරීක්ෂණයට සහභාගී වෙන්නේ. ඒත් එක්කම කේන් විලියම්සන්ටත් ඔහුගේ පන්දයම සැකසහිත බවට විනිසුරුවරුන් චෝදනා කරනවා. ඉතින් කේන් විලියම්සන්ටත් මේ පරීක්ෂණයට සහභාගී වෙන්න වෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් දවස් 14ක් තියෙනවා මේ පරීක්ෂණය. ඉතින් මේ දවස් 14ේදී තමයි මේ පරීක්ෂණයේ ප්‍රතිඵලය අපිට එන්නේ. ඉතින් අපි බලාගෙන ඉමු අකිලට මොකද්ද ලක් වෙන ඉරණම කියලා. ඉතින් ඔහුගේ අනාගතය රැඳී තිබෙන්නේ මේ කරන පරීක්ෂණයෙන් අනතුරුව තමයි. හෙට තරගයේදී ශ්‍රී ලංකා කණ්ඩායම පසුගිය තරගයේදී ක්‍රීඩා කරපු කණ්ඩායමම මේ තරගයටත් ක්‍රීඩා කරයි කියලා ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. ඒත් එක්කම මෙහිදී දිනේෂ් චන්දිමාල්ට අවස්ථාවක් සැලසෙයිද කියන එක ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක්. ඉතින් මම හිතන විදිහට දිනේෂ් චන්දිමාල්ට අවස්ථාවක් නොලැබෙයි කියලා තමයි මට හිතෙන්නේ. මොකද දිනේෂ් චන්දිමාල් ක්‍රීඩා කිරීමට නොහැකිවන හේතුව නම් ශ්‍රී ලංකා කණ්ඩායමේ සියලුම පිතිකරුවන් සියලුම පන්දු යවන්නන් ඉතාමත් හොඳින් පන්දු යැවීමත් පිතිකන්නයත් යෙදුණා පසුගිය නවසීලන්ත පළමුවෙනි ටෙස් තරගයේදී. ඉතින් මෙහිදී ක්‍රීඩකයෙකු ඉවත් කිරීමට තරම් නොසුදුසු මට්ටමේ හිටියේ නෑ කවුරුවක්වත්. ඒ නිසා පැරණි කණ්ඩායම මේ කියන්නේ නවසීලන්තය සමග ක්‍රීඩා කරපු ප්‍රථම ටෙස් තරගයේ කණ්ඩායමම දෙවන ටෙස් තරගයට සහභාගී වෙයි කියලා ලොකු විශ්වාසයක් තියෙනවා. දැන් පොඩ්ඩක් කතා කරමු ශ්‍රී ලංකා නවසීලන්ත T20 තරගාවලිය පිළිබඳව. මෙහිදී තරඟ තුනක් පැවැත්වෙනවා. ඉතින් මේ T20 තරඟ තුනටම කේන් විලියම්සන් සහ බෝල්ට් මේ සඳහා සහභාගී වෙන්නේ නැහැ. මෙහිදී නවසීලන්ත කණ්ඩායමේ නායකත්වයට නම් කරලා තියෙන්නේ ටීම් සෞදි. ඉතින් කේන් විලියම්සන් සහ ට්‍රෙන්ට් බෝල් සහභාගී වෙන්නේ නැහැ මේ නවසීලන්ත ශ්‍රී ලංකා T20 තරඟ තුන සඳහා. ඉතින් මේක තමයි අද මට ඔයාලට කියන්න උවමනා කරලා තිබුණේ. ඉතින් මේ වීඩියෝ එක වැදගත් කියලා හිතුණා නම් අනිත් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න, ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට ලයික් කරන්න. ඔයාලා තමත් අමිල බනනා YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අමිල බනනා YouTube channel එක subscribe කරන්න. ඉතින් හෙට තරගයේදී ශ්‍රී ලංකා නවසීලන්ත දෙවන ටෙස්ට් ක්‍රිකට් තරගය ආරම්භ වෙනවා. ඉතින් හෙට ඔබට මම වීඩියෝ එකක් ගෙනීමේ බලාපොරොත්තු වෙන්නේ. දැනට මම ඔබෙන් සමු ගන්නවා. ඔබට ජයග්‍රහී සුභම සුභ දවසක්.